සුදු අම්මට දුකයිද ඉතින් අපි ඉතින් පුතේ හැමෝම වයසට යනවා. ඉතින් අම්මියත් වයසට යනවා, අප්පච්චිත් වයසට යනවා. මයි පුතාට දුකයිද? ඇයි දුක? යනවට. කොහේ යනවටද? වයසට යනවට. ඇයි ඒ වයසට යනවට දුක ඔයාට? මට මේ නැත්තම් කට්ටිය යනවා මේ රීතත් යනවා, අම්මත් යනවා, ඔයාලත් යනවා. ඈ පුංචිලත් යනවා. පුංචිලත් යනවා. කොහෙද යන්නේ පුංචිලා? වයසට. ඉතින් ඊට පස්සේ මං තනියම. ඔයා තනියම නෑ, ඔයාට මල්ලි ඉන්නවා. සුදු අම්මා අඬනවද? ඔයාට මල්ලි ඉන්නවා, පුංචිගේ නංගි ඉන්නවා. ඈ? ඈ? ඈ මහත්තයෝ. නෑ මං වයසට යද්දි ඔයාවත් එක්කයි යන්න. නෑ සත් එක්කන් ගිහිල්ලා. එක්කයි. එතකොට ඔයා තනියම නෑනේ. ඈ? තනියම නෙමෙයිනේ ඔයා එක්කයි යන්නද මං? හා. එතකොට අඬන්නේ නැද්ද ඔයා? නෑ. හොඳ බබෙක් වගේ ඉන්නවද? ඔව්. අම්මිට ආදරෙයිද? ඔව්. කොච්චරක් ආදරෙයිද අම්මිට? ගොඩාක්. අප්පච්චිට? ගොඩාක්. මල්ලිට? ගොඩාක්. හැමෝටම ආදරෙයිද? ඔව්. එහෙනම් ඔයත් මාත් එක්ක වයසට යන් ඈ. කට්ටර කරන් යන්ද? කටර් එකත් අරන්, හා කටර් එකත් අරන් වයසට යන්. හා. මල්ලිවත් අරන් යනවද? ඔව්. නංගිවත් අරන් යනවා. නංගිවත් අරන් යනවා? ඔව්. දැන් අපි ගිහිල්ලා එහෙ ගිහිල්ලා නංගිට හොඳ බඩුවක් දෙනවා. හොඳ බඩුවක් දෙනවා. ඔව්. අයිස්ක්‍රීම් නෙමෙයි. හා. මම දෙන්නේ ටොපියක්. ටොපියක් දෙනවා. ඔව්. ඔයාටත් දෙනවා. හා. දැන් දොයියමුද? අප්පච්චිටත් දෙනවා. දැන් දොයියමුද? සී තාත්තටත් දෙනවා. තව දෙනවා අම්මට. හා. තව දෙනවා මේ රට ආච්චිට. රට ආච්චිටත් දෙනවද? ඔව්. මයි පුතාට දොයි මතයි නේද දැන්? තව දෙනවා මහප්පටයි. තව දෙනවා ලොකු අම්මටයි. තව දෙනවා නංගිටයි. මහපොළාගේ. තව දෙනවා පුංචිලාටයි. පුංචිලාගේ නංගිටයි බාප්පටයි. දොයියමුද? දොයියමුද? ඔව්, තව දෙනවා හයිද? අර මේ මට මේ අක්කලා.